ඔයගොල්ලෝ දැක්කද Facebook එකේ වීඩියෝ එකක් වෛරල් වෙනවා. වයසක තාත්තා කෙනෙක් කොලයක් අල්ලගෙන එක්කෝ ආධාරයක් ඉල්ලනවා, එහෙම නැත්නම් මොකක් හරි දෙයක් විකුණනවා ගිනි ගහන අවුවේ. ඒක කරනකොට කාර් එකේ ඉන්න කොල්ලෙක් ඒ තාත්තට මැද ඇඟිල්ල පෙන්නනවා. මැද ඇඟිල්ල පෙන්නවා. උගේ ගොබ්බ යාළුවා ඒ අර ගොබ්බයත් එක්කම ඒක රෙකෝඩ් කරනවා. ඒ තරම් පහත් තත්ත්වයට වැටෙන්න එපා. මිනිස්සු සමහර වෙලාවට දේවල් විකුණන්නේ, දේවල් ඉල්ලන්නේ තමුන්ට තියෙන අසරණකම නිසා. පිරිමියෙක් විදියට මම මේක කියන දේ පිරිමින්ට තේරෙනවා ඇති. පිරිමියෙක් විදියට ඔය හැම දේම දරාගෙන අර ගිනි ගහන අවුවේ මිනිහෙක්ගෙන් දෙයක් ඉල්ලන්න හරි දෙයක් විකුණන්න හරි මාරම කැපකිරීමක් තියෙන්න ඕනේ තමුන්ගේ පවුල නිසා. ඉතින් එහෙම කරන වයසක තාත්තලාව පිරිමින්ව ගෑනුන්ව මේ වගේ සමච්චලයට ලක් කරන්න එපා. අපේ මිනිස්සු එළියෙන් මයින සමාජයක අපි ජීවත් වෙන්නේ. ඒ හින්දා ඒ තරමට ඔයගොල්ලෝ පත් වෙන්න එපා. උඹලගෙත් යාළුවෙක් මේ වගේ ගොබ්බ මරිමෝල් අසූචි ජරා අජපල් ගොබ්බ වැඩ කරනවා නම් හොඳට මේ අත අරගෙන කන ගාවට රන් කරලා හොඳ වගෙන් තිත්ත කුණු හරප දෙයක් ඌට කියලා බැන්නට කමක් නෑ. එකම අවස්ථාව මම කුණු හරප යූස් කරන්න කැමති. මිනිස්සු අසරණ වෙලා ඉන්න මොහොතක ඒ මිනිස්සුන්ව සමච්චලයට ලක් කරන්න එපා. ඒ තව කෙනෙක්ගේ තාත්තා කෙනෙක්. ඒ තව කෙනෙක්ගේ තාත්තා කෙනෙක්. තමුන්ගේ තාත්තා විදිහට ඒ තාත්තව දකින්න. සුබ දවසක්. ඔළුවට ගන්න. ඔළුවට ගන්න.